Hi, මේ idea room. අද අපි කතා කරන්න හිතුවා GoPro HERO 8 Black කැමරාව ගැන. මේ තමයි GoPro HERO 8 Black කැමරාව. අපි නම් බලමු මේකේ විශේෂ කියලා. මේක තමයි ලංකාවට අලුතින්ම ආව කැමරාව. මේක එතන මාසයක්වත් නැහැ. ඔන්න මේක කරලා බලමු. මෙන්න තියෙනවා කැමරාව. අතන මේක ගොඩාක් පුංචි කැමරාවක්. මොකද මේක ගොඩාක් වැදගත් වෙන්නේ ට්‍රැවල් කරන අයට වගේම ස්පෝර්ට් කරන ඒ වගේම ඇඩ්වෙන්චර් වලට තමයි මේ කැමරාව ගොඩාක්ම විශේෂ වෙන්නේ. මේ කැමරාව රිමූව් කරන විදිහක් තියෙනවා. මේ පිටිපස්සේ පෙන්නලා තියෙන්නේ ඒ රිමූව් කරන විදිහ තමයි. මෙන්න තියෙනවා GoPro HERO 8 Black කැමරාව. මේ තමයි GoPro HERO 8 Black කැමරාවේ කැටලොග් එක. ඔයගොල්ලන්ට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මේක ඉංග්‍රීසි වලින් තියෙන්නේ. ඔයගොල්ලන්ට මේක කියවලා බලා ගන්න පුළුවන් කැමරාවේ කොහොමද මේක හසුරවන්නේ කියලා. ඒ වගේම තමයි මේ GoPro Plus කියන කාඩ් එකෙන් කියන්නේ unlimited cloud storage එකක් තියෙනවා. ඒ වගේම තමයි කැමරාව ඩැමේජ් වුණොත් රීප්ලේස් කරගන්නත් පුළුවන් කියන එක. තවත් දෙයක් තියෙනවා. ඔයගොල්ලන්ට මේ GoPro HERO එකේ GoPro HERO මේ කැමරාව මොනවාම හරි ප්‍රශ්නයක් තිබ්බොත් එහෙම මෙන්න මේ සයිට් එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට ඕනම ප්‍රශ්නයකට උත්තර ගන්න පුළුවන්. අපි බලමු තවත් මොනවද මේකේ තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ බැටරියකුත් තියෙනවා. තවත් දෙයක් තමයි මේ මවුන්ට් ක්ලිප් එක. ඔයගොල්ලන්ට පුළුවන් මේක හෙල්මට් එකට හරි නැත්නම් බයිසිකලයකට හරි මේ ස්ටිකර් එකක් තියෙන මේක ගලවලා මේ සම්බන්ධ කරගන්න. මේ තමයි charge එක හරි මේ ඔයගොල්ලෝ මේකෙන් charge කරන්නත් පුළුවන්. ඒ වගේම තමයි මේක සම්බන්ධ කරලා laptop එකට හරි connect කරගන්නත් පුළුවන්. මේ තියෙන්නේ මේ පෙට්ටියේ විතර ටික තමයි. මේක 12MP කැමරාවක් විදිහට අපිට භාවිතා කරන්න පුළුවන්. තව එකක් තමයි 4K resolution එකකින් මේක වීඩියෝ කරගන්න හැකියාවක් තියෙනවා. තව එකක් තමයි super slow motion පාවිච්චි කරන්න පුළුවන් මේ කැමරාවෙන්. තවත් එකක් තමයි hyper smooth 2.0. ඒ කියන්නේ මේක stabilization එක. අපිට මේක කොහේ හරි ස්පෝර්ට් එකකදී කියන්නේ අපිට බයිසිකල් එක කොහේ හරි යනවා නම් ඒ වගේම අපිට කොහේ හරි දුවනවා නම් වගේ දෙයකදී අපිට ස්ටේබිලයිසේෂන් එක හොඳටම තියෙන කැමරාවක් තමයි මේ GoPro HERO 8 Black කැමරාව කියලා කියන්නේ. තවත් ෆීචර් එකක් තියෙනවා time wrap කියලා එකකුත්. ඒ වගේම තමයි live streaming කරන්නත් පුළුවන් වෙනවා. අනික මේක අපිට ෆොටෝ එකක් ගන්න නම් super photo plus HDR විදිහට ගන්නත් පුළුවන්. අනික මේක raw කියලා විදිහකට ගන්නත් පුළුවන්. අනික තමයි live burst කියලා එකක් තියෙනවා. අපි මොකක් හරි මේ එක ෆොටෝ එකක් කැප්චර් කරනවා නම් අපිට ෆොටෝ තව කිහිපයක් දෙනවා. අපිට එකකින් හොඳම ෆොටෝ එක මොකක්ද කියලා කැප්චර් කරලා ගන්න හැකියාවකුත් තියෙනවා. අපිට මේකේ තියෙන විශේෂම දේ තමයි මේක අපිට මේ හැන්ඩල් කරගන්න පුළුවන් මේ voice command එකකින්. අපි මේ voice එකක් දුන්නොත් එහෙම මේක on වෙන්න මේක කැමරාව දැන් play වෙන්න stop වෙන්න කියලා කිව්වොත් මේ කැමරාව ඒ විදිහටම කරනවා. අපිට මේක ඒක ටච් කරන්න ඕන වෙන්නේ නැහැ. අපිට මේ කැමරාව මවුන්ට් කරගන්න ඕන නම් මෙන්න මේ වගේ පොඩි අයිටම් එකකුත් අපිට එනවා. ඒකත් මේ කැමරාවෙන්ම තමයි අපිට හම්බ වෙන්නේ. අනිත් එක තමයි මේකේ විශේෂම දේ තමයි GoPro HERO app එකක් තියෙනවා. මේ පේන්නේ app එක තමයි. අපිට ඒතකොට මේක Apple phone එකකට හරි සාමාන්‍ය Android phone එකකට මේක connect කරාට පස්සේ අපි මේ ගන්න කැමරාවෙන් ගන්න දේ ෆොටෝ මේ phone එකෙත් ඒ විදිහටම අපිට පෙන්නනවා. ඒත් මේ GoPro HERO කැමරාව ගැන තවදුරටත් කතා කරලා තියෙනවා. මේකේ විශේෂත්වය තුනක් අපිට ගන්න පුළුවන්. එකක් තමයි අපිට මේ අඳුරේ අපි වීඩියෝ එකක් කරනවා නම් අපිට මේකට තියෙනවා ෆ්ලෑෂ් එකක්. ඒක LED වලින් තමයි හදලා තියෙන්නේ. අපිට මේ පුළුවන් එක මේකට කනෙක්ට් කරගන්න. අනිත් දේ තමයි අපිට වීඩියෝ එකක් ගන්නවා නම් අපිට සෙල්ෆ් ස්ක්‍රීන් එකකින් අපිට මේක බලා ගන්න පුළුවන් අපි මේ වීඩියෝ කරන දේ මොකක්ද කියලා. තවත් විශේෂ දෙයක් තියෙනවා අපිට මේකේ සවුන්ඩ් ඇත්තටම හොඳයි. ඒ වුණාට අපිට තවත් වැඩිපුර සවුන්ඩ් ගන්න ඕන නම් අපිට මේකට පුළුවන් මයික් එකක් පාවිච්චි කරන්න. අපි මේක තවත් ඉස්සරහට කතා කරද්දී එහෙම අපිට මේ වීඩියෝ එකක් හරි ෆොටෝ එකක් හරි කැප්චර් කරනවා නම් views 4කට අපිට කැප්චර් කරගන්න පුළුවන්. එකක් තමයි super view එක. අනිත් එක තමයි
narrow view එක. අනිත් එක තමයි අපිට wide view එක. අනිත් එක තමයි අපිට linear view එකක් විදිහට අපි views 4කට අපිට දෙයක් capture කරගන්න පුළුවන් කියාවක් තියෙනවා මේ GoPro HERO 8 black කැමරාවෙන්. මම ඔයාලට කිව්වා GoPro app එක ගැන. ඒ app එකේදී අපිට කරන්න පුළුවන් විශේෂ දෙයක් මට කියන්න අමතක වුණා. ඒක තමයි මම කියන්න යන්නේ. ඒ මොකද කියලා ඔයාලා දන්නවද? ඒක තමයි අපි දැන් මේකේ මොකක් හරි වීඩියෝ එකක් කැප්චර් කරගත්තොත් එහෙම අපිට මේ වීඩියෝ එක ෆෝන් එකේ ඉඳලම එඩිට් කරගන්න පුළුවන්. අපිට සවුන්ඩ් එකක් දාගන්න පුළුවන්. එතකොට අපි ඉෆෙක්ට් වෙනස් කරලා එඩිට් කරලා අපිට ඒක අවුට්පුට් එකක් ගන්න පුළුවන්. අපිට එතකොට කැමරාවේ අරගෙන මැෂින් එකකට දාලා කරන්න දෙයක් නැති තරම් වෙනවා. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් ඔයාලා දැන් ආසතිනේ මේ වගේ කැමරාවක් ගන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ කැමරාවක් ගන්න ලංකාවේ ඉන්න GoPro අලවෙනි යෝජිතෙක්. ඒ තමයි කැමරා හබ් එක. ඉතින් ඔයාලට පුළුවන් ඒකට ගිහිල්ලා මේ වගේ කැමරාවක් ගන්න. මම මේකේ පල්ලෙහා ලින්ක් එක දාලා තියෙනවා. ඒකට ගිහින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වෙබ්සයිට් එකට ගිහම තියෙනවා ඒකේ ප්‍රයිසස් කොහොමද කියලා. ඉතින් අපි මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. මේ වගේ ලස්සන වැදගත් වීඩියෝ එකක් අපි ලැබුණ සතියේ තරන් එන්න. එහෙනම් අපි ගිහින් එන්න. අපි තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න.